ශිල්ප සොඳින් දැනගන්න ඒ සින්දු. එතුමා තරුණ කාලේට යන්න කලින් ගමේ දී තමයි සින්දුව පටන් ගන්නෙ. ඇයි එයාගෙන අර මේ රූකඩ මඩු ගීතය පලංචිය ලිව්වේ. තව කසුන් කලාවක තියෙනවා ආදර මල්වල. දැන් ඉතින් අපිට ඒකේ කතන්දරේ තමයි ඕනේ. අපි දැන් කතා කරේ මතකයන් ගැන. ලව් ස්ටෝරියක් මොන හරි වෙලා ඒක බ්‍රේක් අප් වෙලා. හැන්දෑවරට කොටසටත් එකතු වෙලා ඒකටත් තියෙන ගමේ මතකය. රංචු මිසක තනියම නොයන්නේ ඒ නුවරට නුඹ කිරිකූඩු. රචනාවල මාර ෆීලිං එකක් දෙන්නේ. කලාපීඨේ ගෑනු ළමයෙක් එක්ක සම්බන්ධකමක් පටන් ගන්න තියෙනවා. ඒ ප්‍රේමේ මතකයන්ම වෙලා ගියා. ඔය සිද්ධි මං ඔක්කොම දැකලා තියෙනවා. ඒ මතකේ නිර්මාණයක් වෙනකොට ඒක කාට වුණත් සුන්දරයි. ජනගීය ආරයකට තමා. අනාගතයේදී කවදාවත් පසුතැවිලි නොවන විදිහට ජීවත් වෙන්න පුළුවන් නම් හොඳයි.